හරි ළමයි. අපි 16 වෙනි ප්‍රශ්න නම් ඉස්සරහට යමු. 16 වෙනි ප්‍රශ්න තියෙනවා මේ ස්කන්ධය 6.5 ග්‍රෑම් වන වායු නියතියක් එක වැඩි කිරීම 10.5 පැස්කල් පීඩනයකදී 27 සෙල්සියස් උෂ්ණත්වයකදී උෂ්ණත්වය දීලා තියෙනවා 5 ඝන ඩෙසිමීටර එක පරිමාවක් ගනී. වායුවේ මෞලික ස්කන්ධය ආසන්න වශයෙන් අහලා තියෙන්නේ. දරණේ ඔක බොහොම සරල ප්‍රශ්නයක්. අපිට PV සමාන NRT දාලා ගන්න පුළුවන්. හරි. පීඩනය කීයද? එක වැඩි කිරීම 10.5 පැස්කල්. පරිමාව දරුවනේ 5 වැඩි කිරීම 10.3 ඝන මීටර්ස්. අපි මුලින්ම මවුල ගන්න හොයන් ඉදමු. R 8.314යි ජූල් මවුලට කෙනෙක්ට දරුණේ මේක MC එකක් නිසා SI එක වලින් ආදේශ කරන් හරි ඒක නැතුව ආදේශ කරත් කමන්නේ. T දරුවනේ 300යි කෙල්ලෙන්. හරි. මෙතන දරුණේ 300.2යි. මෙතන 10 රින් තමයි මේ 10 පහ කපලා දාන්න පුළුවන්. ඊට පස්සේ දරුණේ මෙතන එනවා n සමානයි මේ පැත්තේ 5 එනවා. අතන ඉර යට වෙනවා 8.314 වැඩි කිව්වොත් 3. අපිට ගන්න පුළුවන් දරුණ එක කීයද කියලාද 25යි කියලානේ. හරි මෙයා 1යි. මෙයා 5යි. ඒ කියන්නේ දරුණේ 0.2යි මවුල. එතකොට දරුණේ 0.2 මවුලයක් තමයි 6.5 ග්‍රෑම් කිව්වේ. එහෙනම් එක මවුලයක් කියන්නේ 6.5 ග්‍රෑම් බෙදීම 0.2 උඩ යටයි දෙකම 10 වැඩි කරන් 65 බෙදීම 2යි. එතන දරුණේ 32.5. උත්තරේ ආසන්න වශයෙන් අහලා තියෙන්නේ දරුණේ උත්තරේ 32 ග්‍රෑම් පමණ. හරි. අපි ඊළඟ ප්‍රශ්නට යමු. අපි ලේසි ප්‍රශ්න ඉක්මනට සාකච්ඡා කරමු. වෙලාව ගන්න ඕන ප්‍රශ්න වෙලාවකට සාකච්ඡා කරමු. හරි. ඊට පස්සේ දරුණේ 17 වෙනි ප්‍රශ්නේ අහලා තියෙන බන්ධන දිග විචලනයේ ළමයි බන්ධන දිග විචලනයේදී සම්ප්‍රයුක්ත මොහොමනම් කතා කරා නම් පට්ට ලේසියි. හරිද? එන්න ලොකු කතාවක් නැහැ. O2 ගත්තොත් O2 වල තියෙන මේක මෙයාට ඕන නම් තමයි අස්ථායි සම්ප්‍රයුක්ත දෙකක් අඳින්න පුළුවන්. ඒතකොට දරුණේ මේකේ බන්ධනය ගොඩක් දුරට දිත්ත බන්ධනය ගොඩක් දුරට නෙමෙයි. ඇත්තටම ඕව අතර තියෙන දිත්ත බන්ධනය. ඕසෝන් වල වෙන්නේ දරුවනේ ඕසෝන් වල විශ්වය ගත්තොත් මෙහෙමනේ. ඕමනේ ඉන්නේ. එතකොට දරුවනේ මෙයාට මේ වගේම තව සම්ප්‍රයුක්ත දෙකක් අඳින්න පුළුවන් දිත්ත බන්ධනය මෙතෙන්ට දාලා මෙතෙන්ට දාලා. එතකොට දරුවනේ දිත්ත බන්ධනය මාරු කරාම එන්නේ ඕම. ප්ලස්. එතකොට දරුවනේ සම්ප්‍රයුක්ත මුහුම එන්නේ මෙතන දරුවනේ දිත්ත බන්ධනයක් මෙතන තනි බන්ධනයක්. සම්ප්‍රයුක්ත මුහුමේ දරුවනේ O ඉලක්ක O බන්ධනයෙන් 1.5ක් විතර. O2 2- කියන්නේ මෙයා. මේක. එතන තියෙන තනි බන්ධනයක්. එහෙනම් මෙතන තනි බන්ධනයක් මෙතන 1.5ක බන්ධනයක් මේක දෙකක දිත්ත බන්ධනයක්. එදින දරුවනේ තනි බන්ධනයක් දිගයි ඊට වඩා දිත්ත බන්ධන කොටයි ඊට වඩා ත්‍රිත්ත බන්ධන කොටයි. ඉතින් 1.5 කියන්නේ එකත් දෙකත් අතර. එහෙනම් දිගම බන්ධනේ තියෙන O2 2-. ඊළඟ එක O3 උත්තරේ 1. උත්තරේ 1. අර බොහොම සරල ප්‍රශ්න ටිකක් තියෙන්නේ. හරි. අපි යන් 18 වෙනි ප්‍රශ්නට. 18 වෙනි ප්‍රශ්නේ. මට කියනවා එකම උෂ්ණත්වයේ පවතින 0.5 මවුල ඝන ඩෙසිමීටරයට HCl එකස් එකක් තියෙනවලු. ආයේ 0.5 මවුල ඝන ඩෙසිමීටරයට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එකස් එකක් තියෙනවලු. මෙයාගේ ඝන සෙන්ටිමීටර් 10යි මෙයාගේ ඝන සෙන්ටිමීටර් 10යි. බැගින් 10 බැගින්
තාප පදාර්ථාවේ නොගෙන හැකි කැලරිමීටරයක් තුළ මිශ්‍ර කරාලු. දරනේ මේකේ ඝන සෙන්ටිමීටර් 20ක් වෙනවා. එතකොට දරනේ මිශ්‍ර කළ විට උෂ්ණත්ව නැගුම මෙයාගේ උෂ්ණත්ව නැගීම ඩෙල්ටා ටී උෂ්ණත්වය වැඩි වෙලා ඒ අම්ල භස්ම ප්‍රතික්‍රියාවන්නේ තාපය පිට වෙනවනේ. ඒ නිසා උෂ්ණත්වය වැඩි වෙලා ඩෙල්ටා ටී වලින් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණයෙන් 10යි ඝන සෙන්ටිමීටර් වෙනුවට 5යි ඝන සෙන්ටිමීටර් භාවිත කළේ නම් උෂ්ණත්වය නැගීම විය හැකියි. දරුවනේ අපි හිතමුකෝ මෙතන මෙයාගේ 10යි මෙයාගේ 10යි ඔක්කොම ස්කන්ධ අපි හිතමු මෙයාගේ මේ 10 ස්කන්ධය අපිට කියලා තියෙනවා මේ ද්‍රාවණ විශිෂ්ටාබ්දතා සමානයිද තාපහානියක් නොවන්නේ ඇයිද කියලා උපකල්පනය කරන්නලු. ජලීය ද්‍රාවණ හින්දා දරුවනේ ඝනත්වෙත් අපිට සමානයි කියලා හිතුවට වරදක් නෑ. මම හිතනවා මෙහෙම මෙයාගේ ස්කන්ධ 2m කියලා හිතනවා. හරි මෙයාගේ ස්කන්ධ 2m කියලා හිතනවා. එහෙනම් දරුවනේ මෙතන මුළු ස්කන්ධ කීයක් වෙනවද? 4m වෙනවා. මොකද්ද? මේ ඝන සෙන්ටිමීටර් 10 මම 2m කියලා ගත්තා. මම 2m කියලා ගත්තේ මට සුළු කරන්න ලේසි වෙයි. මෙතන ඝන සෙන්ටිමීටර් 10ක් 2m කියලා ගත්තා. එහෙනම් මේ ඝන සෙන්ටිමීටර් 20 4m. ළමයි අපි දන්නවා එහෙනම් මෙතන මෙයාගේ 0.5 මූල ඝන ඩෙසිමීටරයට ඝන සෙන්ටිමීටර් 10යි. මෙයාගේ 0.5 මූල ඝන ඩෙසිමීටරයට ඝන සෙන්ටිමීටර් 10යි එකතු වුණාම පිට වෙච්ච මුළු තාපය සමානයි. ඩෙල්ටා Q එක සමානයි. එයාගේ ස්කන්ධයේ මුළු ස්කන්ධය මෙයාගේ තිබිච්ච මුළු ස්කන්ධය 4m. එයාගේ තාප පදාර්ථාවේ C කියලා ගමු. උෂ්ණත්ව වෙනස ඩෙල්ටා T. ඔච්චර තාප ප්‍රමාණයක් හැදිලා තියෙනවා මම ගනිපු සංකේත අනුව. ඊට පස්සේ මට කියනවා මේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් 10 වෙනකොට 5යිලු පාවිච්චි කරන්නේ. එහෙනම් දරුවනේ මෙතන වෙනසක් නැහැ. එතකොට අපි වෙන භාජනයක් ගමුකෝ. එතකොට ඝන සෙන්ටිමීටර් 15යි. එතකොට මෙතන ස්කන්ධ 2m තමයි මෙතන ස්කන්ධ m. මෙතන 3m. මගේ උෂ්ණත්වය වැඩි වීමනේ අහලා තියෙන්නේ. පැටව. මෙතන සාන්ද්‍රණේ මේකම තියාගෙන හැබැයි ඝන සෙන්ටිමීටර් 5යි අනන්ත තියෙන්නේ. එහෙනම් දරුවනේ මේකෙන් හරියටම භාගයයි ප්‍රතික්‍රියාව වෙන්නේ. එහෙනම් කලින් හැදිච්ච තාපයෙන් හරියටම භාගය හැදෙන්නේ. කලින් හැදිච්ච තාපය මොකක්ද මේක. ඒකෙන් භාගය දැන් හැදෙන්නේ. එහෙනම් දැන් මුළු ඩෙල්ටා Q එක 4m C ඩෙල්ටා T බෙදීම 2. ඔන්න ඔච්චර තාපයක් තමයි හැදෙන්නේ. ඕක සමාන වෙනව දරුවනේ. දැන් පත්තේ ස්කන්ධය 3m විස්ථාපදාත වෙනස් වෙන්නේ නැහැ. ඒක අපි ගමු ඩෙල්ටා Q එක. එතන හරිනේ. දැන් පත්තේ උෂ්ණත්වය වැඩි වීම. හරි. කලින් හැදිච්ච තාපයෙන් හරියටම භාගය හැදෙන්නේ. හැබැයි කලින් තිබිච්ච තරම් ස්කන්ධෙත් නැහැ. මම සුළු කරන් ලේසි වෙන්න අර 4m කියලා ගත්තා දැන් 3m. m කැපිලා යනවා දරුවනේ. C කැපිලා යනවා. මෙයාට මෙයා කැපිලා දෙකක් ඉතුරු වෙනවා. 2යි ඩෙල්ටා T යට 3යි උෂ්ණත්ව වැඩි වීම. 2යි ඩෙල්ටා T යට 3යි උත්තරේ 5. බොහොම ලේසියිනේ. හරි මම හිතනවා වැඩි තේරුණා කියලා. අපි යන් ඔය කාට හරි ඕන නම් ඒකේ සරලම කතාව දරනේ දැන් ඉස්සෙල්ලා HCl සෝඩියම් වලට 10 10 ප්‍රතික්‍රියා කරා. එතකොට ප්‍රතික්‍රියා කරමු මෝල් ප්‍රමාණයෙන් හරියටම භාගයේ ප්‍රතික්‍රියා වෙන්නේ අරුගෙන් ඝනසෙට 5ක් පාවිච්චි කරා. එතකොට දරනේ කලින් පිට වෙච්ච තාපයෙන් භාගයේ දැන් පිට වෙන්නේ. ඒ සංකල්පය ගත්තා. එලින් දරනේ කලින් පද්ධතිය මම සංකේත වලින් ගත්ත ස්කන්ධයයි විශිෂ්ටාබදාතයි C කියලා ගත්තා. ඊට පස්සේ විශිෂ්ටාබදාතය වෙනස් වෙන්නේ නැහැ. උෂ්ණත්ව වැඩි වීම ඩෙල්ටා T කියලා දීලා තිබ්බනේ. හරි. බොහොම සරලයි ප්‍රශ්නේ. හරි 19 කියනවා X නැමැති අකාබනික සංයෝගය
තනුක HCl සමග ප්‍රතික්‍රියා කර විට අවර්ණ ද්‍රාවණයක් සහ දුර්ගන්ධයක් ඇති වායුවක්. දරුණේ මෙයාට දැම්මොත් තනුක HCl එකක් අවර්ණ ද්‍රාවණයක් නම් දෙන්නේ කොපර් 2+ ජලීය ද්‍රාවණයේ දරුණේ ලානිල් පාටක් එනවා. මෙයාගෙන් SO2 වායුව පිට වෙන්න පුළුවන්. මෙයාගෙන් පිට වෙන්න පුළුවන් දරුණේ මෙයාගෙන් අයන SO3 2-. එයා H+ ගත්තම කවුද හදන්නේ? H2SO3 එයා කැඩලා තමයි SO2 පිට වෙන්නේ. මෙයාගේ දරුණේ ඉන්න ඍණ S2- නේ. එයාගෙන් H2S පිට වෙන්න පුළුවන්. මෙයාගෙන් උත්තර කලින් කිව්වාගේ SO2 පිට වෙන්න පුළුවන්. තරු කොම්ලයක්. මෙයාගෙන් උත්තරුනේ H2S පිට වෙන්න පුළුවන්. මෙයාගේ දරුණේ ඉන්න අයන S2O3 2-. මෙයාට අම්ලයක් දැම්මාම දරුවනේ මෙයා මුලින්ම හදන H2S2O3 එයා කැඩිලා සල්ප දාන මෙයා සල්ප සොලිඩ් අවිලතාවයක් ඇති වෙනවා. SO2 ගෑස් පිට වෙනවා. දැන් මට කියලා තියෙනවා නේද අවර්ණ ද්‍රාවණයක් ලැබෙනවා කියලා. මෙයාගේ ද්‍රාවණේ වර්ණවත්. ඊට අමතරව දරුවනේ මෙයාගේ පොඩි අවිලතාවයක් ඇතිව කිරිසිදු අවිලතාවයක් සල්ප හැදෙන නිසා. වායු නම් පිට වෙනවා. මෙම ද්‍රාවණය බන්සන් දැල්ලට කහකොළ පාටක් දුන්නලු. කහකොළ කියන්නේ ලාකොළ වගේනේ. ළමයි මට තේරෙනවා කොළ පාට දෙන්නේ කොපර් 2+ උයි. අනිත් එක්කෙනා බේරියම් 2+. ඉතින් දරුණේ කොපර් 2+ උත් කොළ හැබැයි බේරියම් 2+ අපි ඇපල් කොළ කියන කහකොළ වගේ තමයි. ඒතර මම බේරියම් 2+ ට පොඩ්ඩක් බයස් වෙනවා. හරි. ඊට පස්සේ ලබා දුන් අතර පිට වූ වායුව කොබෝල්ට් ද්‍රාවණයක් සමග කළු පැහැති අවක්ෂේපයක් ලබා දුන්නේ. ළමයි කොබෝල්ට් එක්ක අර කොබෝල්ට් එක්ක H2S ට පුළුවන් කොබෝල්ට් සල්ෆයිඩ් කළු පාට අවක්ෂේපයක් දාන්න. SO2 බෑනේ. ඒක නිසා දරුණේ මේකත් ඇතෑරියා. මේ කොහොමත් ඇතෑරියා. මේ ටිකෙන් දරුවනේ කවුද උත්තරේ? BAS. හරි. එතන පිට වෙච්ච වාගේ H2S නේ කොබෝල්ට් සල්ෆයිඩ් දෙන්න නිසා කළු අවක්ෂේපය. හරි. මම හිතනවා වැඩි තේරුණා කියලා බොහොම සරලයි නේ. හරි. ඊළඟ ප්‍රශ්නේ 20 X නැමැති ජලීය ද්‍රාවණය සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සමග කොළ පැහැති අවක්ෂේපයක් සාදයි. ළමයි මෙයාට පුළුවන් මෙයාට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දැම්මොත් FeOH twice කැතකොළ හදන්න පුළුවන්. මෙයාට නිකල් හයිඩ්‍රොක්සයිඩ් කොළ පාට අවක්ෂේපය හදන්න පුළුවන්. මූ කොපර් හයිඩ්‍රොක්සයිඩ් එක නිල් පාටයි ඒක හරියන්නේ නැහැ. මූටත් පුළුවන් FeOH twice solid හදන්න. මූටත් පුළුවන් දරනේ FeOH twice solid හදන්න. කොළ පාට හැදෙනවා එතකොට. කොළ පැහැති අවක්ෂේපයක් සාදා ඒක හරි. KMnO4 සමග රත් කළ විට X නැමැති ද්‍රාවණයක් සහ වායුවක් පිට වුණාලු. දරුණේ KMnO4 එක ප්‍රතික්‍රියා කරද්දී H+ KMnO4 වල ඉන්නෝ MnO4-. මෙයා ආම්ලික මාධ්‍යයට කැමති දරුණේ Mn2+ බවට ඔක්සිහරණය වෙන්න. එහෙනම් ඔක්සිකරණය වෙන්න පුළුවන් කවුරු හරි තමයි ඉන්න ඕන. Fe2+ හිටියොත් එයා Fe3+ වෙන එක ගැටලුවක් නැහැ. මෙතන නම් මොකෙක්වත් නැහැ. මෙතන 2+3+ වෙන්න පුළුවන්. මෙතන 2+3+ අමතර වෙනවට අමතරව C2O2- පුළුවන් CO2 වෙන්න. අනදරුණේ KMnO සම රත් කළ විට X නැමැති ද්‍රාවණය සාධන අතර වායුවක් පිටවනු මට හිතනවා ළමයි. මෙන්න මේක විතරයි නේද වායුවක් පිට වෙන්නේ CO2 වායුව. අපි තාචුටා ඉස්සරහට යමු. X කියන එක්කෙනා SCN- තයෝසයනේට් අයන ද්‍රාවණයක් සමග ඉතා තද පැහැති ද්‍රාවණයක් ලබා දෙන උදාහරණ අපි විශේෂ දේශ කතා කරලා තියෙන Fe2+ ට Fe2+ නෙමෙයි Fe3+ ඇත්තරම Fe3+ ට පුළුවන් ලේලතු ද්‍රාවණයක් හදන්න CN- එක. දැන් හරිනේ දරුවනේ. මෙතන ඒ වල ඉන්නේ Fe2+. හැබැයි KMnO4 දැම්මම දැන් කවුරුලා තියෙන්නේ?
Fe3+. එතකොට X ඇතුළේ ඉන්නේ Fe3+ නේ. Fe3+ HCl- එක ලේරත්තු ද්‍රාවණය හදනවා. ඒ කියන්නේ මෙයා එන මේ කතා කරන එක්කෙනා කැල්සියම් අයන ද්‍රාවණයක් සමග ආම්ලික මාධ්‍යයේ සුදු අවක්ෂේපයක් සාදයි. ළමයි දැන් මම උත්තරේ මෙයා කියලා හිතන් ඉන්නේ. CaC2O4 CaC2O4 ළමයි මෙයා සුදු අවක්ෂේපයක් තමයි ඔක්සලේට් වල ජනතාවතා කතා කරොත් දරුණේ magnesium C2O4 CaC2O4 magnesium calcium strontium barium C2O4 මෙයා C2O4 මේ දෙන්න මද වශයෙන් දිනනවා මේ දෙන්න ජල ද්‍රව්‍යයි. හැබැයි දරුණේ මෙයාලා පොඩ්ඩක් ආම්ලික මාධ්‍යෙදි දිය වෙනවා. හැබැයි හොඳට ආම්ලික වෙන්න ඕන දුබල අම්ලයක් වගේ තිබ්බට දිය වෙන්නේ නැහැ. අර දරුණේ හොද්දටම ආම්ලික මාධ්‍යෙදි පවා දිය වෙන්නේ නැති එක්කලා තමයි බේරියම් සල්ෆේට් එක. මෙතන බේරියම් කියලා එකක් ඇත්තේ නැහැ නේ කොහොම. අර කැල්සියම් 2+ සමු වෙන්නේ. ඒතර දරුවනේ අර අනිත් ඔය වායු පිට වෙන ඒවයි අර මේ ඔක්කොම හිතලා මම ගන්නවා මේක FeC2O4 කියලා. තව පොඩි හින්ට් එකක් දීලා තියෙන X කියන එක්කෙනා NH4 සියලුයි NH4 OH එකතු කර විට රතු දුමුරු අවක්ෂේපයක් ලබනවා. මම ගොඩ X කියන්නේ Fe3+ කියලා. ඒ Fe2+ කේමනෝබෝත් එක Fe3+ වුණානේ. එතකොට මම වෙටව අර FeOH වල රතු දුමුරු අවක්ෂේපය දෙන එකත් අපිට ගැටලුවක් නැහැ නේ. එතකොට උත්තරේ 5. හරි